අපේ භාග්‍යවතුන් වහන්සේගේ වැඩිම ධාතුන් වහන්සේලා ප්‍රමාණයක් එකම තැන වැඩ සිටින එකම මහා පුණ්‍ය භූමිය තමයි රුවන්වැලි මහා සෑය කියලා කියන්නේ. ද්‍රෝණයක් ධාතුන් වහන්සේලා ඒ ස්ථානයේ වැඩ ඉන්නවා. සමහර දෙනෙක් මේ රුවන්වැලි මහා සෑය මොනතරම් බල සම්පන්නයිද කියන එකවත් හරියට නොදන්නා බවක් තියෙන බව ඒ ස්ථානයේ වඳින පුදන ඒ ස්ථානයට යන සමහර දෙනෙක් දැක්කම අපට හැඟෙනවා. ධර්මයේ සඳහන් වෙනවා චත්තාලීස සමා දන්තා කේසා ලෝමාච සබ්බසෝ දේවා හරින්සු ඒකේකං චක්කවාල පරම්පරා. භාග්‍යවතුන් වහන්සේගේ සම 40 දන්තයන් හා උන්වහන්සේගේ අවශේෂ සියලුම ධාතුන් වහන්සේලා මේ විශ්වයේ කෝටි ලක්ෂයක් සක්වලක් ඇතුලේ නොයෙක් තැන්වල වැඩ වාසය කරනවා. අපේ රට මොනතරම් පුණ්‍යවන්තයිද කියලා කියනවා නම් භාග්‍යවතුන් වහන්සේගේ ධාතුන් වහන්සේලා අතර අබෑටයක් තරම් ධාතුන් වහන්සේ නමක් සමහර සක්වලක තියෙන්නේ. මුළු සක්වලකටම වැඩ ඉන්නේ අබ ඇටයක් තරම් පුංචිම පුංචි ධාතුන් වහන්සේ නමක්. එවන් කලෙක රුවන්වැලි මහා සෑය තුල ද්‍රෝණයක් ධාතුන් වහන්සේලා වැඩ ඉන්නවා කියලයි ධර්මයේ සඳහන් කරලා තියෙන්නේ. ද්‍රෝණයක ප්‍රමාණය පින්වතුනි විශාලයි. සඳහන් කරලා තිබෙන්නේ රුවන්වැලි මහා සෑයේ තැන්පත් වෙලා තිබෙන මේ ධාතුන් වහන්සේලා නිකම්ම නිකන් වැඩ ඉන්නේ නෑ. උන්වහන්සේගේ ධාතුන් වහන්සේලා වැඩ ඉන්නේ බුද්ධ රූපයක් නිර්මාණය වෙලා. සැබෑම භාග්‍යවතුන් වහන්සේගේ බුදුරුව මේ විශ්වයේ යම් තැනක නිර්මාණය වෙලා තියෙනවා නම් ඒ නිර්මාණය වෙලා තියෙන්නේ රුවන්වැලි මහා සෑයේ පමණයි. ඒ නිසයි පින්වත්නි ඒ තැන විශේෂ. මේ කෝටි ලක්ෂයක් සක්වලක් ඇතුලේ එකම මහා චෛත්‍යය. විශ්වයේ කොහෙවත් ඒ මහා චෛත්‍ය අභිභවනය කරමින් චෛත්‍යයක් නිර්මාණය කරලා නෑ. එහෙම නිර්මාණය කරන්න බැහැ. ඒ තරම් බල සම්පන්නයි ඒ පුණ්‍ය භූමිය. අද ඔබට මේ කෙටි අනුශාසනාවෙන් පැහැදිලි කරන්නේ රුවන්වැලි මහා සෑය පිළිබඳව විස්තරයක්ම නෙමෙයි. ඔබට දැනගත යුතු විශේෂ කරුණක්. අපේ භාග්‍යවතුන් වහන්සේගේ සැබෑ බුදුරුව නිර්මාණය වෙලා තිබෙන මේ උතුම් මහා චෛත්‍ය රාජානන් වහන්සේ වන්දනා කරද්දී අපි දැනගත යුතු විශේෂ කරුණක් තියෙනවා. සාමාන්‍යයෙන් පින්වත්නි චෛත්‍යයක් වන්දනා කරද්දී බොහෝ දෙනෙක් නොදන්න දෙයක් තමයි මේ චෛත්‍යයකට වඳින්න ඕන දිසාවක් තියෙනවා කියලා. චෛත්‍ය කියලා කියන්නේ භාග්‍යවතුන් වහන්සේ. අපි භාග්‍යවතුන් වහන්සේගේ බුදු පිළිමයකට වන්දනා කරද්දී අපි වන්දනා කරන ඉදිරිපසෙන්. එහෙම වන්දනා කරමින් තමයි සතර දිසාවේ පැදකුණු කරන්නේ. චෛත්‍ය බුදුහාමුදුරුවෝ නම් ඒ භාග්‍යවතුන් වහන්සේට ඉදිරිපසක් තියෙන්න ඕන. චෛත්‍ය රාජානන් වහන්සේගේ වඳින දිසාව තමයි නැගෙනහිර දිසාවට හැරලා තිබෙන වහල් කඩේ. අපි පටන් ගන්න ඕන එතනින්. නැගෙනහිර දිශාවට හැරිලා තියෙන වාහල් කඩෙන් පටන් අරගෙන දකුණු අත චෛත්‍ය පැත්තට හැරිලා තියෙනසේ. හරියට ඔරලෝසුවක ඔරලෝසු කටුවක් ගමන් කරනවා වගේ චෛත්‍ය වටේට පැදකුණු කරන්නට ඕන. දෙවෙනි වාහල් කඩේ ඉදිරි නැගෙනහිර දිශාවට හැරිලා තියෙන වාහල් කඩේදී හිතන්න මම මේ ඉන්නේ භාග්‍යවතුන් වහන්සේගේ ඉදිරිපිට. ඊළඟට හමු වෙන වාහල් කඩේදී හිතන්න ඕන මම මේ ඉන්නේ භාග්‍යවතුන් වහන්සේගේ දක්ෂිණ ශ්‍රී හස්තයේ පැත්තේ. එහෙම ඉඳගෙන ඔබ වහන්සේට වන්දනා කරමි. තුන්වෙනි වාහල් කඩේදී හිතන්න ඕන මම මේ දැන් ඉන්නේ භාග්‍යවතුන් වහන්සේගේ පසුපස්සේ ඔබ වහන්සේට මාගේ නමස්කාරය වේවා. හතරවෙනි වාහල් කඩ ළඟදී හිතන්න ඕන මම මේ ඉන්නේ ඔබ වහන්සේගේ වාම ශ්‍රී හස්තයේ පැත්තේ ඔබ වහන්සේට මාගේ උතුම් නමස්කාරය වේවා. මෙහෙම සතර දිසාව වන්දනා කර යුතුයි. නමුත් බොහෝ දෙනෙක් අපි දැකලා තියෙනවා චෛත්‍යයක වම් අත චෛත්‍යයට බර කරගෙන ගමන් කරනවා. පින්වතුනි, කාලිංග බෝධි ජාතකයේදී මේ කරුණ සඳහන් කරලා තියෙනවා. දක්ෂිණාවර්තව ගමන් කිරීම කුසල පක්ෂයේ වැඩෙන දෙයක්. වාමාර්තව ගමන් කිරීම අකුසල පක්ෂයේ වැඩෙන දෙයක්. එහෙමනම් වාමාර්තව ගමන් කළොත් ඒක අගෞරවයක්. එහෙම වුණොත් කරගන්නේ අකුසලයක්. අපි දැනගෙන නිවැරදි දිශාවෙන් වන්දනා කළ යුතුයි. චෛත්‍ය වන්දනාව පිළිබඳව කරුණක් දක්වලා රුවන්වැලි මහා සෑය පිළිබඳ විශේෂ කරුණක් දක්වන්න ඕනේ කියලා හිතුවේ. සාමාන්‍යයෙන් මං සඳහන් කළේ ඕනෑම චෛත්‍යයක නැගෙනහිර දිශාවට හැරලා තියෙන චෛත්‍ය වාහල් කඩ ළඟින් තමයි වඳින පටන් ගන්න ඕන. හැබැයි රුවන්වැලි මහා සෑයේ පමණ වන්දනා කරද්දී බටහිර දිශාවට හැරලා තියෙන වාහල් කඩ ළඟින් තමයි පටන් ගන්නට ඕන. රුවන්වැලි මහා සෑය වන්දනා කරන ඕනම කෙනෙකුට ඒ වාහල් කඩ දැක බලා ගන්න පුළුවන්. හැම වාහල් කඩක්ම වාහල් කඩේ මුදුන හොඳින් මනාකොට පිළිසකර කරලා තියෙනවා. හැබැයි එක වාහල් කඩක් තිබෙනවා මනාකොට පිළිසකර කරලා නැහැ. ඒ වාහල් කඩ පින්වත්නි බටහිර දිශාවට හැරලා තියෙන වාහල් කඩ. එතනින් තමයි වන්දනාව පටන් ගන්නට ඕන. ඇයි රුවන්වැලි සෑයට විතරක් විශේෂ වෙන්නේ? පින්වතුනි, ධර්මයේ සඳහන් කරලා තියෙන්නේ රුවන්වැලි මහා සෑයේ වැඩ හිටින භාග්‍යවතුන් වහන්සේගේ නිර්මිත බුදුරුව නිර්මාණය වෙලා තියෙන්නේ බටහිර දිශාව බලාගෙන පිරිනිවන් මංචකයේ භාග්‍යවතුන් වහන්සේ වැඩ හිටපු ඉරියව්වේ. එහෙමනම් භාග්‍යවතුන් වහන්සේ වැඩ ඉන්නේ බටහිර දිශාව බලාගෙන නම් අපි පටන් ගන්න ඕනේ එතනින්. එතනින් පටන් අරගෙන කලින් දක්වපු විදියට දෙවෙනි වාහල් කඩ ළඟදී හිතනවා මම දැන් ඉන්නේ ඔබ වහන්සේගේ ශීර්ෂය දිශාවෙන් ඔබ වහන්සේට මම නමස්කාර කරමි. තුන්වෙනි වාහල් කඩ ළඟදී හිතනවා මම දැන් ඉන්නේ ඔබ වහන්සේගේ පසුපසෙන් ඔබ වහන්සේට මාගේ නමස්කාරය වේවා. හතරවෙනි වාහල් කඩ ළඟදී හිතනවා මම දැන් ඉන්නේ ඔබ වහන්සේගේ පාදේ ශ්‍රී පාදයන් දිශාවෙන් ඔබ වහන්සේට මාගේ නමස්කාරය වේවා. මෙන්න මෙහෙම සතර දිශාව වන්දනා කරමින් පැදකුණු කරන්නට ඕන. ධර්මයේ සඳහන් කරලා තියෙනවා මහා චෛත්‍යයක් වන්දනා කරද්දී සතර දිශාව වන්දනා කරන්නට ඕන. ඒක විශේෂයෙන් දක්වලා තියෙනවා. කුඩා චෛත්‍යයක් වන්දනා කරද්දී නම් අට දිශාවක් වන්දනා කළ යුතුයි. එහෙම තමයි චෛත්‍යයක් වන්දනා කරන්නට ඕන. එහෙමනම් රුවන්වැලි මහා සෑය පිළිබඳ අපට බොහෝ කරුණු දක්වන්න පුළුවන්. කෙටි ධර්ම අනුශාසනාවක් පවත්වන ඔබට මේ කරුණ විශේෂයෙන්ම දැන ගැනීමට වටිනවා. රුවන්වැලි මහා සෑයට යනකොට හිතන්ඩ මේ විශ්ව ධාතුවේ. බලවත්ම පුණ්‍ය භූමියටයි මම මේ ගමන් කරන්නේ. ඒ උතුම් පුණ්‍ය භූමියට යන මගේ සිතින් කයින් වචනකින්වත් කිසිදු වරදක් භාග්‍යවතුන් වහන්සේට සිදු නොවේවා. භාග්‍යවතුන් වහන්සේට කිසිදු ආකාරයේ බාධාවක් නොකර ඔබ ජීවමාන සංඥා උපදවාගෙන ඒ භාග්‍යවතුන් වහන්සේ වන්දනා කරගෙන ලැබූ දුර්ලභ මනුෂ්‍ය ජීවිතේ බුද්ධ වන්දනාවක් කොට මහ කුසල් රැස් කරගන්නට මේ ලැබිච්ච ජීවිතේ ඔබට ශ්‍රද්ධාව ප්‍රඥාව පහළ වේවා කියලා අපි ප්‍රාර්ථනා කරමු..